මේ ට්‍රේන් එකේ ඉන්නේ ප්ලැට්ෆෝම් එක දැන්. මේ අපි යන්නේ මෙතනින් පැනලා. පිස්සුද අනේ මෙතනින් පනින්න මේක ලංකාව කියලා හිතුවද? මේ බලන්න මෙච්චර ළඟ වුණත් අපිට මෙහෙන් පනින්න බෑ අනේ. බලන්න මේ මිනිස්සුන්ගේ ආකල්ප තියෙනවා, හොඳ ආකල්ප. මේ මිනිස්සු මෙතන මේ අඩියක්වත් මේ අපිට මේ බලන්න අඩියක්වත් අපිට ගැඹුර නෑ, හරිද? ඒ වුණාට මේ කවුරුත් පනින්නේ නෑ ලංකාවේ වගේ. මිනිස්සු හැමෝම අර අන්ඩර්පාස් එකෙන් ගිහිලා තමයි එහා පැත්තට යන්නේ. කිසිම කෙනෙක් මං දැක්කේ නෑ පනිනවා. ඔයා නම් පනින්න යන්න එපා. ඉතින් ඒ වුණාට අපි වටයක් යන්න බෑ. පඩි බැහැලා ආයේ පඩි නැගලා අපි ලංකාවේ නම් බොග් ගාලා එතනින් පැන්න. එහා පැත්තට ගියා තප්පර දෙක තමයි යන්නේ. අන්න ඒක තමයි ඒ කියන්නේ අපේ රටේ මිනිස්සුන්ගේ කිසිම ආකල්පයක් නෑ. කිසිම හැදියාවක් නෑ එතන පෙන්නන්නේ. ඉතින් ඒක කරන්න බෑ. සුදු අපි දැන් මෙතන යනවද පල්ලෙහාට එහා පැත්තට? මේ රටේ ආකල්ප අතින් ගොඩක් දියුණු මිනිස්සු ඉන්නේ. කවදාකවත් ලංකාවේ අය වගේ රේල් පාරෙන් පැනලා එහා පැත්තට යන්නේ නෑ කවදාකවත්. ඒ මිනිස්සු යන්නේ හරි පාරෙන්. ඒ කියන්නේ මේ මිනිස්සුන්ගේ හොඳ ආකල්ප තියෙන හින්දා. ඉතින් අපිටත් බැරි වෙන්නේ ඇයි එහෙම කරන්න? අපිත් පුළුවන් වෙන්න ඕන එහෙම කරන්න, එහෙම යන්න.